ඇත්තටම මම ස්තුතිවන්ත වෙනවා ලාවන්‍ය ට්‍රැවල්ස් ලගේ ඕගනයිසිං පවර් එක ඇත්තටම ඒක හයිලි අපි ඇප්‍රීසියේට් කරනවා. ඒ වගේම ඔවුන් එකඟ වූ පරිදි සියලුම ස්ථාන අපිට ඉතාමත් පහසුවෙන් කල් ඇතුව ඒවා නැරඹීමට හැකියාව ඔවුන් සලසලා දුන්නා. ඒ හින්දා අපගේ හෘදයාංගම ස්තුතිය ලාවන්‍ය ට්‍රැවල්ට මේ අවස්ථාවේදී සිදු කරනවා. ස්තුතියි. ඔබතුමාගේ වැඩසටහන සුපිරිම සුපිරි. ඉතින් දැන් මම ප්‍රාර්ථනා කරනවා මීටත් වැඩිය ඉදිරියට ඔබතුමාගේ ආයතනය ඉහළින්ම මේ ගමන් පිළිබඳ වැජඹෙන්න මේ ඔබතුමාට හැකියාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඇත්තටම තව වචනයක් කියන්න ඕනි. අපේ රිලේෂන්ස්ලා ඒ වගේම අපේ ෆ්‍රෙන්ඩ්ස්ලා ඕන තරම් ඉන්නවා. මම හිතන්නේ ඉදිරියට 100%ක් විශ්වාසවන්තව අපි ඔබතුමාට යොමු කරනවා අපට අප්ඩේට් එකක් අනිවාර්යෙන් ඉදිරි ට්‍රැවල්ස් ගැන ලබා දෙන්න ඉදිරියට. Lavanya travels super super super. කියන දේ කියන විදිහටම කරන A to Z හැම දෙයක්ම අපිට කියලා දෙන. ඒ වගේම තමයි අඩුපාඩුවක් කියන්නේ නාමයක් අපිට තේරෙන්නේ නැති වෙන්න කිසිම දෙයක් අඩුපාඩුවක් වුණේ නැහැ. ලාවන්‍ය ට්‍රැවල්ස් ඇත්තටම සුපිරි. ඇත්තටම මට ඔෆිස් එකේ කට්ටිය කිව්වා ගිහිල්ලා ඇවිල්ලා කියන්න ටුවර් එක කොහොමද ඉතිරි ටික අපි එන්න කියලා වෙලා. අනිවාර්යෙන් නිර්දේශ කරනවා ලාවන්‍ය ට්‍රැවල්ස් එක්ක ගමන් කරන්න. ඇත්තටම ලාවන්‍ය ට්‍රැවල්ස් සුපර්. අපෙන් ගත්ත මුදලට වැඩිය ඊට වැඩිය සේවයක් වුණා කියලා තමා මට දැනෙන්නේ. ඒක නිසා තව කෙනෙකුට බය නැතුව හඳුන්වලා දෙන්න පුළුවන්. Highly recommended Lavanya Travels. සුපිරි. Lavanya tour සුපිරි. අපි ආයි ට්‍රැවල් එක මේ ටුවර් එකක් යනවා ලාවන්‍යම තමයි තෝරගන්නේ. ලාවන්‍යට ජය වේවා. ඇත්තටම හොඳයි. අපි හිතුවටත් වඩා දෙයක් වුණා. හොඳට ඕගනයිස් කරලා තිබ්බා. කිසිම රස්තියාදුවක් නැතුව හැමදේම හොඳට වුණා. ඉතින් කවුරු හරි ඉස්සරහට ටුවර් එකක් යනවා නම් අපි රෙකමන්ඩ් කරනවා ලාවන්‍ය ට්‍රැවල්ස් අනිවාර්යයෙන්ම චූස් කරන්න කියලා. ඇත්තද? ඔව්, 100% ඇත්ත. ඇත්තටම ග්‍රුප් ටුවර් එකක් නිසා මුලදී හිතුවේ නෑ මෙච්චර හොඳට ඕගනයිස් කරලා තියෙයි කියලා. ඉතින් ටුවර් එක පටන් ගත්ත වෙලේ ඉඳන් මේ වෙනකන් කියපු දේවල් හරියටම ඒ විදියටම ප්ලෑන් කරලා තිබ්බ විදියටම කරා. ඉතින් අපි ගෙවපු මුදලට හුඟක්ම වර්ත්. ඉතින් කවුරු හරි ටුවර් එකක් යන්න ප්ලෑන් කරනවා නම් බය නැතුව එන්න කියලා ලාවන්‍ය ට්‍රැවල්ස් රෙකමන්ඩ් කරනවා. Thank you. දැන් හොඳයි. ඔබතුමාට ගොඩාක් ස්තුතියි. ගොඩක් පිං. මං අවුරුදු 10කට විතර ඉස්සෙල්ලා හිටන් යන්න බොහොම හිතේ ආසාව තිබුණා. මං හත් වතාවක් දඹදිව වන්දනා කළා. ඒ මහත්තයත් හරි හොඳයි. මේ ඔබතුමාත් හරි හොඳයි. අපට හොඳට සැලකුවා. ඒ මුදල යන මිල මුදල් වල හැටි මට තේරෙනවා. මේ ගමන ඉතාම හොඳයි. දැන් අවසාන කාලේ ලං වෙලා ඉන්න එක ගොඩාක් පින් මගේ දුවටත් පින් සිද්ධ වෙනවා. දුවගේ මාර්ගෙන් තමයි ආවේ. ගොඩක් ටුවර් එක පටන් ගත්ත, ඒ කියන්නේ ඔෆිස් එකට ගිහලා සල්ලි වැඳපු වෙලාවෙ ඉඳලම අද වෙනකම්ම 100%ක් හොඳ සර්විස් එකක් දුන්නා සහ අපිට බය නැතුව කෙනෙක්ට රෙකමන්ඩ් කරන්න පුළුවන් කම්පැනි එකක් ලවන්‍ය කියන්නේ. සුපිරිම සුපිරි අයියේ. මොකද අපි මේ අපේ ඇත්තටම තුන්වෙනි ට්‍රැවල් එක. අපි මීට කලින් ගිහිල්ලා තියෙන ඒජන්සි වලින් සෑහෙන අඩුපාඩු තිබ්බේ නෑ. හැබැයි මේකෙන් කිසිම අඩුපාඩුවක් තිබ්බේ නෑ. හැම චූටි දේ ඉඳන්ම අපිට හැමදේම හොඳට එක්ස්ප්ලේන් කරලා අර සෑහෙන ට්‍රස්ට් කරන්න පුළුවන් විදිහට හොඳට තිබ්බා. ඉතින් ඇත්තටම හොඳටම හොඳයි. අපි ඊළඟටත් ටුවර් යන්න බලාපොරොත්තු වෙනවා. Thank you so much. සුපිරි ෆන් එකක් ගත්තා. හොඳම ආයතනයක් තමා. ට්‍රැවල් නම් ලාවන්‍ය, ලාවන්‍ය නම් ට්‍රැවල්. සුපිරි. මගේ පළවෙනි ට්‍රැවල් එක. සුපිරිම සුපිරි අය කියන්න වචන නැහැ. ඊළඟ ටුවර් එකත් මං ලාවන්‍යම තමා බලාපොරොත්තු වෙන්නේ. ඔයාගේ සංකල්පය ෆැමිලි එකක් කියන එක ඒක සුපිරියටම තිබ්බා. කෙටියෙන්ම කියනවා නම් ඔයාගේ එක්ස්පීරියන්ස් එක යූස් කරලා ගයිඩ් කරපු විදිය සුපර්. Good job, excellent. එක ආපු එක මං හිතන්නේ මං බබාලා තුන්දෙනත් එක්ක ආවේ වයස බබාලා තුන්දෙනයි. බබාලා තුන්දෙනා ඇත්තටම මං දැක්ක ගොඩක්ම විනෝද වෙනවා. ඇත්තටම අපිට තිබ්බේ සම්පත් උදේ ඔයා කියන වෙලාවට බස් එකට නගින්න විතරයි. ඉතුරු ඔක්කොම ටික ඔයා බලාගත්තා. මං හිතන්නේ ඒක තමයි අපිට ලැබුණ හොඳම දේ මේ ටුවර් එකෙන්. ඉතින් ඔයාටත් බොහොම ස්තුතියි. නැත්නම් ලවණ්‍ය ටුවර් එක සුපිරි. ගොඩක් enjoy කරා. This is the first time I ever came to a country. I really thought this tour was very interesting and it was amazing. I really loved the tour. Superb, Lavan Travels, ගොඩක් එන්ජොයි කරා අද මේ ටුවර් එක. අද තමයි අපේ පස්වෙනි දවස. ඔව්, ඉවෙන්ට්ස් වල අන්තිම දවස. ගොඩක් ඇත්තටම අපි ගෙවපු ගානට වැඩිය ලොකු වැලියු එකක් තිබුණා කියලා හිතනවා මේ ටුවර් එකේ. ඉතින් ගොඩක් සන්තෝෂයි සහ ගොඩක් ස්තුතියි ලවන් ට්‍රැවල්ස් අපිට මේක ඕගනයිස් කරලා ලබා දුන්නා. Thank you Lavan. ඇත්තටම හොඳයි, හොඳ මඟ පෙන්වීමක්. එතකොට හොඳ ඒ කියන්නේ. ට්‍රාන්ස්පෝට් එක, කෑම බීම, ඉන්න තැන ඒ හැමදේම හොඳටම තිබුණා. මොකද අපි මීට කලින් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ තනියෙන් අපි ඕගනයිස් කරගන්නට වැඩිය හොඳට මේ අපිට ඔයගොල්ලෝ ඒ දේවල් දීලා තිබුණා. හැම දෙයකටම වැඩිය මඟ පෙන්වීම තමයි මාරයි. සුපර්. Facebook එකෙන් ලාවන්‍ය එක ගැන වීඩියෝස් දැකලා තමයි සිලෙක්ට් කරේ. ඉතින් ඇත්තටම අපි බලාපොරොත්තු වුණාටත් වැඩිය හොඳ සේවාවක් ලබලා දුන්න. හැම පහසුකමම පොරොන්දු වෙච්ච පරිදි ලබලා දුන්න. අපි එයාපෝට් එකේ තමයි ලාවන්‍ය ට්‍රැවල්ස් අඳුනගත්තේ. ඒ ඉඳන් මේ දක්වා අපිට සියලුම පහසුකම් ලබා දෙන්න. මම විශ් කරනවා අනාගතයේදී මීටත් වඩා සාර්ථක ටුවර්ස් කරන්න හැකියාව, ශක්තිය, ධෛර්යය ලැබේවා කියලා. Yes, Lavanya is the best travel agency. They provide us all facilities. I wish all the best for. මුලින්ම ස්තුතිවන්ත කරනවා ලාවන්‍ය ට්‍රැවල්ස් අධිපතිතුමා ඇතුළු කාර්ය මණ්ඩලයට. ඇත්තටම මම මේ ගමනේ මම ඇස් දෙකෙන් දැකලා නෑ දන්නවට කවුරුත්. නමුත් මං හිතුවේ නැති විදියට පුදුම ෆන් එකක් ගත්තා. හැම දෙයක්ම කිසිම අඩුවක් නැතුව හැම දෙයක්ම හොයලා බලලා ඔය හැමතිස්සෙම කිසිම අඩුපාඩුවක් නැතුව ඒක ඒ නිසා ගොඩක් ස්තුතියි. ඒ වගේම ගොඩක් පිං. දැන් උස්සන්න. ඇත්තටම සුපිරි. කියන්න දෙයක් නෑ. කිසිම අඩුපාඩුවක් නෑ ලාවන්‍ය ට්‍රැවල්ස්. තනියෙන් ආවත් මෙච්චර හොඳට කරගන්න අමාරු වෙනවා. හොඳට ප්ලෑන් කරලා හොඳයි. සුපිරි. Well organized. කියපු දේවල් ඔක්කොම තිබුණා. Better than expected. සුපිරි. Thank you. ඒ කියන්නේ කියන්න වචන නෑ. සුපර්. කියපු විදිහටම කියපු දේවල් ටික ඒ විදිහටම කරා. අපි ගිහින් තියෙන ටුවර් හතරේ සුපර් ටුවර් එක. අනිවාර්යෙන් අමතක වෙන්නේ නැති ආයෙත් දවසක් එන ටුවර් එකක්. අනිවාර්යෙන්..